දූල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද හදන්න යන්නේ රතු වල සම්බෝලයක්. දුවෙක් මගෙන් ඉල්ලීමක් කරලා තුන රතු වල සම්බෝලයක් හදන්නේ කියලා. අපෙත් මිනිපිරියෙක් ඉන්නවා රතු වල වලට ගොඩක් ආසයි. ඉතින් මම අද රතු වල සම්බෝලයක් හදන්න තමයි සූදානම් වෙන්නේ. ඒවට උවමනා මොනවද කියලා බලමු අපි එහෙනම්. රතු වල 250යි, අවමෙලි කරල් 2යි, තක්කාලි ගෙඩියයි, රටලුණු ගෙඩියයි, දෙහි බෑයක ඉස්ම. ලුණු රස පදමට ගම්මිරි තේ හැඳින් භාගයයි, පොල් සුවල්පයක් හැඳි දෙකක්, තේ හැඳි දෙකක්, උඹල කඩ ටිකක්. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. මේ අවමිරිස් රටලුණු ඒවා හීයෙන් එන්න ලියා ගන්න. රතු වලයි මේ පිපිඤ්ඤයි රටලුණුයි ඒ කෑලි ලොකුවට ලියාලා මේ නිකන් මවුල් මේස වලට තියන්න. ඉස්සර සම්බලය හදාලා ගන්න. රතු වල සම්බලය අපි හදන්නයි සූදානම් වෙන්නේ. ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, උඹල කඩ කුඩු කෑලි, පොල් සුවල්පය, රතු වල කියන්නේ තරුණ බව රැකදෙන පෝක්ෂදායී ආහාරයක්. මේක පානයක් විදියට වුණත් හදාගන්න පුළුවන්. කන්නෝර රතු වල ව්‍යංජනයක් හදන විදිය කියා දීලා ඇත. මේ අද සම්බෝලයක් හදන්න. දෙහි බෑයක යුෂ, රටලුණු, අවමිරිස් දැම්ම, රටලුණු දැම්ම, මේ පොල් දැම්ම, තක්කාලි දැම්ම. මේ තියෙන්නේ අපේ හදාගත්ත රතු වල සම්බලේ. ඕගොල්ලොත් මේ විදිහට රතු වල සම්බලයක් හදාලා කාලා බලන්න. කාලා බලලා හොඳ නරක මාහට කියන්න. දූල පුතාලාට බුදු සරණයි දෙවි පිහිටයි. තවත් විජයකින් පසුව හමු වෙමු.